කරන්න. සාදු සාදු සාදු. හොඳයි, පළමුවක් අප රයිතල සකලක් හිය සාගර පාර ගතාදි අශේෂ ගුණ රතන මන්දිරායමාන වූ අප භාග්‍යවත් සම්මයක් සම්බුද්ධ සර්වච්ඡ රාජෝත්තමයාණන් වහන්සේගේ බුද්ධ රත්නය පළමුවත් අද වෙනි දවසේදී වැඳ මුදුන්පත් කරවාගෙන මෙසේ මේ තථාගත සම්මයක් සම්බුද්ධ සර්වච්ඡ රාජෝත්තමයාණන් වහන්සේගේ නමට බුද්ධ වන්දනාවක් ඇතුව සම්බුද්ධ පූජාවක් ඇතුව මෙසේ මේ කැබිලිත්ත සිය බලාප මුල් දේවස්ථානයේ සිට මෙසේ මේ දහවල් සම්බුද්ධ පූජාවක් ලෙසින් කතරගම කන්දස්වාමි කතරගම ධීරාජ්‍යෝත්තමයාණන් වහන්සේගේ නමට පිළියෙල කරගෙන ලද්දා වූ මුළු තැන් අඩුක්කු මංගල්‍යයේ අග්‍ර කොටස අප තථාගත සම්මයක් සම්බුද්ධ සර්වච්ඡ රාජෝත්තමයාණන් වහන්සේ නමින් පූජා කර ඒ අත් කරගත්තා වූ බත් කුලක් කුලක් ගානක කරඬුවක් කරඬුවක් ගානක වී ඇටයක් වී ඇටයක් ගානක බුසලක් බුසලක් ගානක කුසලක් කුසලක් ගානක මල්ලක් මල්ලක් ගානක කුරණියක් කුරණියක් ගානක මිටක් මිටක් ගානක කරඬුවක් කරඬුවක් ගානක මතු බුදු වෙන කන්දස්වාමි කතරගම ධීරාජ්‍යෝත්තමයාණන් වහන්සේගේ නමට මෙසේ මේ සම්බුද්ධ පූජාවේ පළමුවත් පින් ගනිත්වා පින් අනුමෝදන් විය යුතුයි. දෙවනුවත් මෙකී මේ ස්ථානය ආරක්ෂා කරන කළු බණ්ඩාර දේවතාවුන් වහන්සේගේ නමට මේ පින්පෙත් අනුමෝදන් විය යුතුයි. තුන් වෙනුවත් සෙනවිරත්න මුල්දර රාක්ෂ කඩවර දේවතාවුන් වහන්සේගේ නමට මේ පින්පෙත් අනුමෝදන් විය යුතුයි. හත් මූණක් දරන මූසිකාවාහනාරූಢ වන ගණේශ්වර කතේශ්වර නාථේශ්වර පුල්ලයාර් දෙවියන් වහන්සේගේ නමට මෙසේ මේ උතුම් වූ සම්බුද්ධ පූජාවේ පින් ගනිත්වා මෙසේ මේ ගස්ගල් පර්වතවල වැසෙන දෙවියෙක් දේවතාවෙක් ඇත්තේ වී නම් මේ ස්ථානය ආරක්ෂා.